ඔයාලා මගේ කලින් වීඩියෝ එක බලනවද? ඔයාලා මේ වෙනකොට දැනගන්න ඕනේ කොහොමද Adobe Premiere Pro වලින් ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරලා ක්ලිප්ස් ඉම්පෝර්ට් කරගන්න කියලා. අද අපි බලමු කොහොමද Adobe Premiere Pro වලින් සීක්වෙන්ස් එක ක්‍රියේට් කරගන්නේ කියලා. Adobe Premiere Pro වල සීක්වෙන්ස් එක ක්‍රියේට් කරගන්න තමයි ගොඩාක් වැදගත් දෙයක්. මොකද අපි හරියට සීක්වෙන්ස් එක ක්‍රියේට් කරේ නැත්නම් අපි ඉස්සරහට කරන එඩිටින් වැඩ හරියට අපිට කරගන්න බැරි වෙනවා. සීක්වෙන්ස් එක ක්‍රියේට් කරගන්න ක්‍රම කිහිපයක්ම තියෙනවා. මම ඒ ක්‍රමවලින් ගොඩක් ලේසි ක්‍රම ඔයගලන්ට කියලා දෙන්නම්. මම දැන්ටමත් ප්‍රොජෙක්ට් පැනල් එකට වීඩියෝ ක්ලිප්ස් 4 ඉම්පෝර්ට් කරලා තියෙනවා. දැන් අපි ඉස්සෙල්ලා අපි සීක්වෙන්ස් එක ක්‍රියේට් කරගන්න ඉස්සෙල්ලා අපි ඉම්පෝර්ට් කරලා තියෙන ක්ලිප්ස් වල ප්‍රොපර්ටිස් ඉස්සෙල්ලා බලමු. ඒකට ඒ ප්‍රොපර්ටිස් අනුව තමයි අපි ඒ ඔක්කොම ක්ලිප්ස් වල හරියට විදිහට සීක්වෙන්ස් එක හදාගන්න ඕනේ. නැත්නම් අපිට හරියට එඩිට් එක කරගන්න බැරි වෙනවා. මම ටැබ් key එක යූස් කරලා මේ ප්‍රොජෙක්ට් පැනල් එක ලොග් කරලා බලන්න. ඊට අපිට පේනවා මේ ඉම්පෝර්ට් කරගත්ත වීඩියෝ ක්ලිප්ස් අතරේ ප්‍රොපර්ටිස්. එතකොට මේ ෆ්‍රේම් රේට් එක පේනවා 23.976 frames per second. එතකොට 25 frames per second. මේ දෙක 29.97 frames per second. තව මේ වීඩියෝ එකේ resolution එක 640 by 338. Then 426 by 240. So 640 into 360. So then අපිට මේ බලුවාම පේනවා frame rate එකයි resolution එකයි මේ වීඩියෝස් අතරම වෙනස්. එතකොට අපි ක්‍රියේට් කරන සීක්වෙන්ස් එක මේ වීඩියෝ ක්ලිප්ස් හතරටම ගැලපෙන විදිහට තමයි ක්‍රියේට් කරගන්න ඕනේ. හරි, අපි බලමු මේක දැන් කොහොමද කරන්නේ කියලා. දැන් තියෙන මේ වීඩියෝ ක්ලිප්ස් හතරේ තියෙන ෆ්‍රේම් රේට්ස් වෙනස්. අපි එතකොට සීක්වෙන්ස් එක ක්‍රියේට් කරගන්නකොට වීඩියෝ ක්ලිප්ස් වල අඩුම ෆ්‍රේම් රේට් එකේ තියෙන වීඩියෝ ක්ලිප් එකකට තමයි අපි සීක්වෙන්ස් එක ක්‍රියේට් කරන්න ඕනේ. මොකද අපි වැඩි ෆ්‍රේම් රේට් එකේ තියෙන ක්ලිප් එකට ක්ලිප්ස් වලට සීක්වෙන්ස් එක ක්‍රියේට් කරොත් එතකොට අඩුවෙන් තියෙන අඩුවෙන් ෆ්‍රේම් රේට් එකේ තියෙන ක්ලිප්ස් ස්මූත්ලි ප්ලේ වෙන්නේ නැති වෙනවා. එතකොට අපිට එඩිට් එක හොඳ ස්මූත් එඩිට් එකක් ගන්න ඕන නම් මම රෙකමෙන්ඩ් කරන්නේ low frame rate එකේ තියෙන වීඩියෝ එකට සීක්වෙන්ස් එක ක්‍රියේට් කරන්න කියලා. හරි. ඒ සීක්වෙන්ස් එක ක්‍රියේට් කරගන්න අපි වීඩියෝ ක්ලිප් එක right click කරලා අපිට එන option එක new sequence from clip කියලා. අපි click කරාම timeline එකේ automatically sequence එක create කරනවා. අපිට ඕන මේ sequence එක rename කරන්න පුළුවන්. හරි, දැන් sequence එක create වෙලා තියෙන්නේ. අපිට දැන් timeline අපිට project panel එකේ මේ sequence file එක වාගන්න පුළුවන්. මේ තියෙන්නේ sequence file. අපිට ඕන මේ sequence file එක rename කරගන්න පුළුවන්. අපි rename කරගන්න sequence 1 කියලා. දැන් timeline එකේ sequence එක create වෙලා තියෙනවා. ඒ sequence එක create වෙලා තියෙන්නේ අපේ 23.976 frame
frames per second තියෙන වීඩියෝ ක්ලිප් එකේ properties අරමු. එතකොට දැන් අපි අනිත් clips select කරලා timeline එකට drag කරමු. drag කරමු clips ටික හැසිරෙන්නේ ඒගොල්ලන්ගේ properties අනුව නෙවෙයි. ඒගොල්ලන් හැසිරෙන්නේ මේ Adobe sequence එකේ properties අනුව. ඒ කියන්නේ මේ clip එකේ properties අනුව. ඔවුන්ට ඒක වෙනස පේනවා. මේ වීඩියෝ properties අනුව resolution image size එතකොට අපි අනිත් clips වලට properties values image size එක ලොකු size එක sequence එක හදන්න size එක වඩා පොඩි ඒකයි මේ වීඩියෝ ක්ලිප් එක ෆිට කරලා option එකක් තියෙනවා set frame size කියලා නැත්නම් scale to frame size කියලා තියෙනවා මම ගොඩාක් recommend කරන්නේ set frame size කියන option එක use කරන්න කියලා. ඒකට මගේ ගානට ඒක enlarge වෙලා එනවා. අපි ඒක scale to frame size කියලා ගත්තාම ඒක scale වල ලොකු වෙලා එනවා. ඒත් අපිට පොඩි blur එකක් තියලා නේද? ඒකයි මම recommend කරේ set frame size option එක ගන්න. දැන් sequence එක create වෙනවා තියෙනවා. හරි. මේ තමයි sequence එක create කරගන්න පුළුවන් lazy විදිය. අපි sequence එක අපිට ඕන විදිහට අපි sequence එක අපිට ඕන properties අනුව create කරගන්න පුළුවන්. ඒකට මේ program panel එකේ new item කියලා button එක තියෙනවා. ඒක click කරාම අපිට sequence කියලා option එක එනවා. ඒක click කරාම මෙයාගේ window එක කොහොමද පේන්නේ. හරිද? දැන් මේ තියෙන්නේ ඒකේ default එක sequence settings sequence presets මෙදින මම හදාගත්ත sequence presets දෙක මේ හදාගත්තාම අපිට editing වල කරගන්න ලේසි මොකද මේ sequence එක අපි repeat කරනවා නම් අපේ editing වලට අපිට මේක click කරලා මේ sequence එක open කරලා දිගටම හැම editing වලට use කරන්න පුළුවන්. Settings custom ඔබලා මේ විදිහට settings හදාගන්න ඕන. දැන් අපි අපිට ඕන විදිහට sequence එක create කරගමු. editing mode එකට
කස්ටම් කියලා ඊට පස්සේ ටයිම් බේස් එකට ඔයගොල්ලෝගේ වීඩියෝ ක්ලිප්ස් ගන්න අර මම කියව පොයින්ට් එකක් අරගෙන අඩුම වීඩියෝ ක්ලිප් එකට හරින විදියට ෆ්‍රේම් රේට් එක චූස් කරගන්න 30 frames per second දාගන්න ඊට පස්සේ frame size එක ඔයගොල්ලන්ට 1000 meter resolution එකේ වීඩියෝස් තියෙනවා නැත්නම් මේ විදිහට වීඩියෝස් ගන්න ඕන නම් ඒ විදිහට ඔයගොල්ලන්ට 1000 meter resolution එක 1080 resolution එකට ඕන විදිහට වීඩියෝස් එඩිට් කරන්න ඕන නම් ඔයගොල්ලන් frame size එක මේ විදිහට හඳුනගන්න ඊට පස්සේ pixel aspect ratio එකට square pixels කියලා දාගන්න ඊට fields වලට no fields display format එක ඒකට අපි වෙනස් වෙනකොට megapixels ඊට පස්සේ audio එකේ sample rate එකට 40% දාගන්න display format audio samples මේකත් මේ විදිහට තියෙනවා ඊට පස්සේ අපිට මේක save කරගන්න පුළුවන් අපිට මේ sequence එක ඉස්සරහට use කරන්න ඕන නම් අපි ඒක preset එකක් හැටියට save කරගන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා නේද කස්ටම් එකේ දැන් හදපු sequence එක save වෙලා තියෙනවා මේ sequence එක open කරලා අපි sequence එකට දීපු settings වලට මේ sequence එක හැදිලා තියෙනවා අපි clip එකක් අරගෙන ඔයගොල්ලන්ට ඊට පස්සේ එලිමන්ට් එක inject කරනවා clip එක මේ settings වලට අනුව මේ sequence settings වලට අනුව මේ තියෙනවා දැන් අපිට keep existing settings කියලා දෙන්න පුළුවන් එතකොට මේ sequence එකේ ඉන්න තමයි මේ වීඩියෝ එක හැදෙන්නේ නැත්නම් අපි change sequence settings දුන්නොත් එතකොට මේ වීඩියෝ clip එකේ settings අනුව තමයි මේ sequence එක හැදෙන්නේ අපි දැන් බලමු කොහොමද nested sequence එක හදාගන්නේ කියලා. nested sequence එකේ වෙනස්කම් තමයි sequence එක හදාගත්තාම sequence එකට හදාගත්තාම අපිට ඒ sequence එකේ තියෙන clips හැම එකකටම අපි දාන edits use කරගන්න පුළුවන්. අපිට nested sequence එක හදාගන්න ඒ nested sequence එක හදාගන්න ඕන clips ටික අපි select කරගෙන right click කරලා next option එකට යනවා. ඒක nested sequence එක අපිට window එකක් කරනවා. අපි okay කරාම nested sequence කියලා අපේ sequence එක හැදෙනවා. මේ කියන්නේ අපේ video clips ඔක්කොම එකම sequence එකට තමයි දැන් හැදලා තියෙන්නේ. මේක දැන් video clips ඔක්කොම තියෙන්නේ එකම sequence එක. එතකොට අපිට effects එහෙම දානකොට මේ sequence ඔක්කොටම වැටෙන විදිහට අපිට effects දාගන්න පුළුවන්. ඒක තමයි මේ nested sequence එකේ ගොඩක්ම වැදගත් දෙයක් වෙන්නේ. හරි. now මම දෙන්නගත්තා කොහොමද sequence එක create කරගන්නේ කියලා. ඊට පස්සේ nested sequence වල වැදගත්. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මේ toolbox කොහොමද toolbox එකේ tools කොහොමද use කරන්නේ කියලා. මොකද අපි ඉස්සරහට කරන editing වලට මේ toolbox එකේ tools ගොඩක් වැදගත් වෙනවා. හැබැයි ඔක්කොම tools use වෙන්නේ මේ tools වල ගොඩක් important ඒවා
ඔගොල්ලෝ මම කියලා දුන්නා. එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය හැමෝටම thank you. මම යන වීඩියෝ ප්‍රීමියම් වලට යන්න අවශ්‍යයි.